ඔගොල්ලෝ හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. එතකොට මම අද ඔයාලට මේ මගේ වීඩියෝ එකකින් ගේන්න හදන්නේ කොහොමද පිටරට යාළුවෙක් එක්ක සම්බන්ධකම පවත්වාගන්නේ, කොහොමද පිටරට යාළුවෙක් අලුතෙන් හඳුනාගන්නේ, කොහොමද ගෑනු ළමයෙක් පිරිමි ළමයෙක් යාළුවෙක් කරගන්නේ, කොහොමද භාෂාවක් ඉගෙන ගන්න, කොහොමද අපේ භාෂාවක් කෙනෙකුට උගන්වන්නේ. ඒ හැම දෙයකටම හොඳම ඇප් එකක් ගැන තමයි මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ. එතකොට මොකක්ද මේ ඇප් එක? මේ ඇප් එක ගොඩක් ප්‍රසිද්ධ ඇප් එකක්. දන්න කට්ටිය ගොඩක් ඉන්නවා. නොදන්න කට්ටියට තමයි මම මේ ඇප් එක ඔයාලට කියලා දෙන්නේ. හරි. එහෙනම් මේ ඇප් එකේ මොකක්ද බලමු. ඇප් එක තමයි Hello Talk. මේ ඇප් එක ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ සර්ච් බාර් එකේ Hello Talk කියලා ගහලා සර්ච් කරලා ගන්න. හරි. එහෙනම් අපි ඇප් එක අරගෙන බලමු. මෙතනට ගිහලා මගේ ෆෝන් එකේ මම දැන් මේ ඇප් එක ගන්නවා. මේකේ ඔයාලට පුළුවන් මේකේ තියෙනවා ප්‍රීමියම් මෝඩ් එකක්. ඒක ඔයාලට සල්ලි දීලා අන්ලිමිටඩ් මේ පැකේජ් එක වැඩ ටික කරගන්න පුළුවන්. ඒ කියන්නේ පැකේජ් එකෙන් ගන්න පුළුවන් උපරිම දේ ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ ෆ්‍රී මෝඩ් එකකුත් තියෙනවා. මේකේ ඒජ් ලෙවල් එක දාලා තියෙනවා අවුරුදු 12ට වැඩි ඕනම කෙනෙකුට මේක පාවිච්චි කරන්න පුළුවන් විදිහට. එතකොට ඇත්තම කිව්වොත් මේකෙන් ඔයාලට නාගත සහකාරිය වුණත් හොයාගන්න හැකියාවක් තියෙනවා. හරි. එහෙනම් අපි ගිහලා බලමු ඇප් එක ඇතුළට. ඔයාලට කැමති නම් ඔයාලගේ Facebook හරි Apple ID එකට හරි Google එකට හරි මේල් එකට හරි ඔයාලට කනෙක්ට් කරලා මේක ගන්න පුළුවන්. හරි. අපි බලමු Google එකට කනෙක්ට් කරලා බලමු. හරි. ඊට පස්සේ එනවා මෙතන සිලෙක්ට් කරන්න ඔයාලගේ බර්ත්ඩේ එක. එතකොට මේල් එක ඔයාලා ෆීමේල්ද මේල්ද කියලා ඔයාලට සිලෙක්ට් කරන්න දෙනවා සෙක්ස් එක. එතකොට අපි බලමු බර්ත්ඩේ එක දාලා 1995. හරි. එතන අපි ඒක කරා මේක කියලා දැම්මා. next ගියා. ඊට පස්සේ ඔයාලගෙන් අහනවා මෙයාලා ඔයාලා මොන රටෙන්ද කියලා. මම දානවා මම ලංකාවෙන් කියලා. ශ්‍රී ලංකා කියලා මෙතන දානවා. ඊට පස්සේ ඔයාලගෙන් අහනවා එයාලා මොන භාෂාවටද ඔයාලා දක්ෂ කියලා උපරිම. එතකොට අපි අපේ දක්ෂම භාෂාව තමයි සිංහල භාෂාව. අපි මෙතනට සිංහල කියලා දානවා. ඊට පස්සේ ඔයාලගෙන් අහනවා ඔයාලට මොන භාෂාවද ඉගෙන ගන්න ඕනේ කියලා. ඒකට අපි මම දානවා ජපනීස් භාෂාව. ඒකේ ඔයාලා මොන ලෙවල් එකේද ඉන්නේ කියලා අහනවා. මම ඉන්නේ නම් ඉන්ටර්මීඩියට් කියන ලෙවල් එකේ. ඒ ලෙවල් එක මම දානවා. හරි. කැමති නම් ඔයාලට නොටිෆිකේෂන්ස් ඔන් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට නොටිෆිකේෂන්ස් ඕෆ් කරලා දාන්න පුළුවන්. හරි. මම මේක ඇලෝ කරගත්තා. ඊට පස්සේ අපේ ලොකේෂන්ස් දානවා. ලොකේෂන්ස් නම් මම දුන්නේ නැහැ. හරි. අපි ගිහලා බලමු. ඊට පස්සේ මෙතන මේ පෙන්නනවා අපේ ලංකාවේ කට්ටිය පෙන්නනවා. එතකොට ජපාන් ඉගෙන ගන්න, ඒ කියන්නේ සිංහල භාෂාව ඉගෙන ගන්න එයාලා අපිට ජපාන් උගන්වන්න එහෙම කැමති ගොඩක් කට්ටිය ඉන්නවා. මේව තමයි මේ ඇප් එක තියෙන්නේ. එතකොට මේ ඇප් එකෙන් ඔයාලට ගොඩක් යාළුවෝ හොයාගන්න පුළුවන්. මේ තියෙන්නේ යාළුවා ලංකාවේ භාෂාව ඉගෙන ගන්න කැමති කට්ටිය. එතකොට අපිට ලංකාවේ භාෂාව උගන්වලා අපි ජපාන් ජපාන් යාළුවා ඉගෙන ගන්න මේ ඉන්නේ ගොඩක් ඉන්නවා. මේ ගෑනු ළමයි ඉන්නවා, පිටිම ළමයි ඉන්නවා. ගොඩක් දුරට මේකේ යාළු වුණ කට්ටිය ගොඩක් ඉන්නවා. ජපානයේ ඇතුළත දැන් ඉන්නවා. ඔයාලට ජපාන් විතරක් නෙමෙයි ඔයාලට පුළුවන් අර ඔයාලා මුලින් ඉගෙන ගන්න ඕන භාෂාව ඉංග්‍රීසි දුන්නොත් ඔයාලට යුරෝප් කන්ට්‍රි වල උනත් ගොඩක් කට්ටිය යාළුවෝ විදියට කරගන්න පුළුවන්. නමුත් ඔයාලට සිංහල ඉගෙන ගැනීම ආසාවක් තියෙන ඒවා පෙන්නනවා. එහෙම නැති ඒවත් මේකේ පෙන්නනවා. දැන් මෙතන මේ ජපාන් ඉංග්‍රීසි කියලා දාලා තියෙන ඒවා ගොඩක් පෙන්නනවා. ඒ වගේ පෙන්නනවා. එතකොට ඔයාලට පුළුවන් ඉංග්‍රීසි වලින් යාළුවත් එක්ක chat කරලා යාළුවෝ බවට පත් කරගන්න. සහකාරය විදියට උනත් අනාගතයේදී පත් කරගන්න පුළුවන්. එතකොට ඊට පස්සේ ඔයාලට මෙතන මේ ඇප් එකේ මේකේ ඔයාලා ෆ්‍රී වර්ෂන් එකේදී දවසට මම දන්න පමණින් දවසට උපරිම 5 දිනකට වගේ තමයි මැසේජ් එකක් දාන්න පුළුවන්. ඔයාලට මේකේ ප්‍රීමියම් මෝඩ් එක අරගෙන ඔයාලා සල්ලි දීලා මේක පර්චේස් කරලා ගත්තොත් ඔයාලට පුළුවන් මේක අන්ලිමිටඩ් මැසේජ් කරන්න.
එතකොට මෙතන මේ ඔයාලට මෙන්න මෙතනට ගිහිල්ලා මෙන්න මෙතනට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙයා මේ රොබෝ කියන්නේ මේ ඇප් එක විසින් ඔයාලට කියලා දෙනවා මේක කොහොමද මේව වෙන්නේ ඒ ටික ඔක්කොම මේ ඇප් එක විසින් ඔයාලට කියලා දෙනවා මේ මෙතන දැන් ඔයාගෙන් අහන ටික මේ තියෙන එයාලා මේව අපිට ට්‍රාන්ස්ලේට් එක ගාලා ටික ගාලා මේකේ ට්‍රාන්ස්ලේට් එක වෙනවා මෙතන අහලා දින ඔගෙන්කි දෙස්කා කියලා කියන්නේ ඔයා හොඳින්ද කියන වගේ දෙයක් එතන ඔබට කෙසේද කියලා දැක්ක නේද එහෙම ඔයාලට ට්‍රාන්ස්ලේට් එකකින් මෙයා ජපන් වලින් ඉවත් ඉක්මනින්ම ඔයාලට පුළුවන් ට්‍රාන්ස්ලේට් එකට හරව ගන්න මෙතන ට්‍රාන්ස්ලේට් එක ගියා මේකට ට්‍රාන්ස්ලේට් දෙන්න මම සතුටු රොබෝ කෙනෙක් I am happy robot කියලා තියෙනවා ඒ වගේ මේ ඇප් එකෙන් ඔයාලට භාෂාව ඉගෙන ගන්න ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් ඕනම භාෂාවක් තමන් කැමති භාෂාවක් එතකොට අපේ භාෂාව උගන්වන්න හැකියාවක් තියෙනවා අලුතෙන් යාළුවෙක් හොයාගන්න හැකියාවක් තියෙනවා ඒ වගේ ගොඩක් දේවල් මේ හෙලෝ ටෝක් ඇප් එකෙන් ඔයාලට ගන්න පුළුවන් මේකේ තව මොනවා හරි ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් දැනගන්න දේවල් තියෙනවා නම් මැසේජ් එකක් දාන්න යටින් කමෙන්ට් සෙක්ෂන් එකේ මම දන්න දේවල් ඔයාලට කියලා දෙන්න නොදන්න දේවල් තියෙනවා නම් මේ ගැන දන්න කෙනෙක්ගෙන් මීට වැඩිය මට වැඩිය මේ ගැන දන්න කෙනෙක්ගෙන් අහලා මම ඔයාලට හරිම උත්තරේ දෙන්න එහෙනම් හැමෝටම සුබ දවසක් වේවා